සෞන්දර් ඉදිරිපත් කරන අයවැය වාර්තාවට ප්‍රකාරව විසර්ජන පනත යනුව පුනරාවර්තන වියදම් රුපියල් බිලියන 5354 කුත් මූලධන වියදම් රුපියල් බිලියන 2473 කුත් හැටියට මුළු එකතුව රුපියල් බිලියන 7833 ක ඇස්තමේන්තු අපි කාර්ක සභාවේ අනුමත කරා ඒකට කොහොමද ආදායම ලබා ගන්න කියන එක ජනාධිපතිවරයා මුදල් ඇමතිවරයා හැටියට සවුන්ද ප්‍රකාශ කරයි හැබැයි කරන ප්‍රකාශයට ප්‍රකාරව ණය සීමාව හැටියට මේ පාර්ලිමේන්තුව අනුමති කරන්න අපේ කාර්ක සභාව අවසර දීලා තියෙනවා රුපියල් බිලියන 3900 විශේෂයෙන්ම අඩාල වෙලා තියෙනවා මධ්‍යම සංස්කෘතික අරමුදලේ විශාල මුදලක් සාවර තැන්පතු යටතේ අරමුදල් යටතේ පැවතුණා ඒ මුදල් අපිට නැති වුණා 2019 සංස්කෘතික අරමුදලේ තිබුණේ මුදල් වලට මොකද උනේ මේක නීතිය ඉස්සරහා තියෙන ප්‍රශ්නයක් නිසා කරු කතානායකතුමනි මේ පිළිබඳව උත්තර දෙන්න වග කියුතු ඇමතිවරයෙක් හැටියට ඉදිරිපත් වන්නේ නැහැ මේ එන්.එම්.ආර්.එකේ සීඕ වෙලා හිටපු පුද්ගලයව එයාගෙන් සිදුවෙලා තියෙන අක්‍රමිකතාවයන් මුළු රටම දන්නවා අර ප්‍රතිදේහ ප්‍රශ්නේදී හියුමන් ඉමුනෝග්ලොබියුලින් ඉෂුව එකේදී දැන් වැඩේ තියෙන්නේ සීඕ වුණු පුද්ගලයා ආපහු සෞඛ්‍ය අමාත්‍යාංශයේ විවාදයට මට වෙලාවක් ඉල්ලුවා විපක්ෂයේ අපේ ප්‍රධාන සම්විධායකතුමාගෙන් ලැබුණේ නැහැ. දැන් පක්ෂයේ විදියට මගේ පක්ෂ සමාජිකත්වයත් තහනම් කරලා තියෙනවා. මම ඒකට දැන් උසාවියේ නඩුවක් යනවා. ඇත්ත වශයෙන්ම මේ ප්‍රශ්නේ මුලවරද්දාගත්තේ ඔබතුමා. තරහ වෙන්න එපා කිව්වට දායතිරි ජාතිකර බන්තුතුමාලා ආවේ පොහොට්ටුවේ. පොහොට්ටුවෙන් තමයි වෙලාව දෙන්න ඕන. අපි අනුකම්පා කරලා ඒ අය විපක්ෂේ වාඩි වුණු නිසා අපේ වෙලාවේ කොටක් දුන්නා. පක්ෂ නායක රැස්වීම ඒක නිමෙනවා කිරියල්ලා. පක්ෂ ගරු කතානායකතුමා පක්ෂ නායක රැස්වීමේදී තීන්දුවක් ගත්තා නම් ගරු මන්ත්‍රීවරුන්ට විපක්ෂ ඉන්න මන්ත්‍රීවරුන්ට වෙලාව දෙන්න ඒක දෙන්න ඕන. මට කලින් දන්නවන්න ඔබතුමාලට අවශ්‍ය වෙලා අවශ්‍ය වෙලා. දායතිරි ජයසේකර මැතිතුමාට බුලත් අතක් ගිහිල්ලා හිටපු ජනාධිපතිතුමාට කතා කරලා මේ ප්‍රශ්නේ විසඳ ගන්න කියලා. හරි. හරි හරි. වෙන මොනවාද මට කියන්නේ තියෙන්නේ? අපේ ජනාධිපතිතුමාට බුලත් අතක් දීලා බේරගන්න එක මම වෙනම කරගන්නම්. ඒකට කිරියල් මහත්තයා මැදිහත් වෙන්න ඕනේ නැහැ. ශ්‍රී ලංකා ක්‍රිකට් එකේ වර්තමාන ලොක්කෝ කියලා තියෙනවා. 72න් ශ්‍රී ලංකාවේ ක්‍රිකට් තහනම් කරනවායි කියලා. හරි. ජාත්‍යන්තරව තහනම් කරනවායි කියලා. මම ඉන්නේ කරන්නේ. හරි. ඔබ දැන් පොයින්ට් බෝඩ් එකේ කියන්නේ මේ බුරු දොඩවන්න නැතුව. ඒ වගේම කරු කතානායකතුමනේ 80ට 89 වගේ මෙයාගේ තාත්තෝගේ මිනි මෙරුවේ නෑ. හරි. මෙයාගේ අම්මගේ ෆොටෝ එක ගැහුවා කියලා මිනි මෙරුවේ නෑ. හරි. නංගිලා හොරගම් කරා වගේ මේ හොරසල් යැච්චු ගැහුවේ නෑ. පොයින්ට් බෝඩ් එකේ. හරි. පස්සේ දෙන්නේ කරු කතා කරුණාකරලා පොයින්ට් බෝඩ් එක ගන්න ඇතන කරුණාකරලා ඔබතුමා කතා කරගෙන යන්න මේවට පැටලෙන්න යන්න නැතු ඉත කතා කරගෙන යන්න කතා කරන්න මේවට පැටලෙන්න නැතු පදිංචි වෙලා තියන්නේ මගේ තාත්තා ඒගොල්ලන්ට දුන්නු ගම්මුදා භූමියේ ඉඳගෙන අනේ අම්මේ දෙමු දසනායක මැතිතුමාට ඉඳම දුන්නේ මගේ තාත්තා කතා කරගෙන යන්න ඔය ඔබතුමා ප්‍රශ්නේ මං අහන්නේ වස්ත්‍රයක් ඇඳගෙනද කතා කරන්නේ කොහෙවත් යන්නේ පැටලෙන්න නැතුව දාමෝ දසනායක කියන්නේ මේ රටේ වැදගත් දේශපාල නායකයෙක් මේ ප්‍රශ්න ඇතුලේ තියෙන එකම විසඳුම 2018-23 ෆොරෙන්සික් ඔඩිට් එක. මට ක්‍රමවේදය පැහැදිලි කරා නම් හොඳයි ඉස්සල්ලාම මේ ෆොරෙන්සික් ඔඩිට් එක කරන්න. අමාත්‍යාංශයේ ලේකම්හරහා ඔබතුමා මේ ඔඩිටර් ජෙනරල්ට යමු කරන්න. නෑ ඒක වෙන්නේ නෑ. කෝප් එකට මේකට සම්පූර්ණ පූර්ණ බලය තියෙනවා. දැන් කෝප් එකේ සභාපතිතුමාට මම කෝප් එකේ සමාජිකයෙක් විදියට අපි ඉතා ඉක්මනින් කරලා ඒ පිළිබඳව කටයුතු කරා. හරි අමාත්‍යතුමා. ඔබතුමාගේ ප්‍රශ්නේ විසඳුණා. පහුගිය 2019 තමයි LPL එකේ ලොකු වංචාවක් තියෙනවා. ඉතින් මේක කලින් කෙරලා තිබෙන්නේ නැහැ ෆොරෙන්සික් වෝහාරික විගණනයක් නෙමෙයි කරලා තියෙන විගණනයක්. දැන් වෝහාරික විගණනයක් ඉල්ලයි. රටේ ලෝකෙ සිදුවෙන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.